දැන් try කරලා තියෙනවද එහෙම වෙනස් කරගන්න පුළුවන්ද කියලා? එන දැන් අර second hand refurbished phone විකුණන තියෙන shops දාලා දැන් ගොඩක් ලංකාවේ. එතකොට ඒ වලට TRCSL approval එකත් එක්කද එන්නේ phone එක? එතකොට මේ ඕගොල්ලෝ නේද මේ Xiaomi ලගේ authorized dealer? එහෙම කටියට ප්‍රශ්නයක් වෙන එකක් නැහැ ඔය කියන විදිහට නේද? හරි. මීට ටික දවසකට කලින් GENXT FB page එකේ මෙන්න මේ post එක දාලා තිබුණා. ඉතින් මේකේ විදිහට ඉස්සරහට ලංකාවේ TRCSL approval නැති Apple smartphones ලංකාවේ ඇතුළේ repair කරන විදිහක් නැහැ. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ මේ දවස්වල ලංකාවේ second hand smartphones වල ලොකුම hype එක තියෙන්නේ Apple smartphones වලට හින්දා. මේ second hand phone එකක් විදිහට ගොඩක් වෙලාවට ලංකාවට එන්නේ refurbished phones. ඒ වගේම GENXT කියන්නේ Apple වලට අමතරව ලංකාවේ Xiaomi smartphones වලත් authorized dealer. හැබැයි GENXT මේ procedure එක announce කරන්නේ Apple products වලට විතරයි. ඒ වගේම තව ඉස්සරහට Samsung එතකොට Oppo වගේ හැම smartphone එකකටත් මේ නීතිය වැටේද කියන එකත් ප්‍රශ්නයක්. ඒ හින්දා මම හිතුවා GENXT එකේ customer care එකෙන් මේ ප්‍රශ්නේ අහලා බලන්න. මට පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද මේ ඔයාලගේ FB page එකේ දාලා තිබුණා TRCSL approved නැති phones ඔයාලගේ stores වලින් repairs වලට බාරගන්නේ නැහැ කියලා. මෙතන ඔයාලා කියන්නේ Apple care warranty එක ගැනද නැත්නම් මේ ඕනම general repair එකක් ගැනද? Apple care warranty එක කියන්නේ phone එක TRC එකෙන් ලංකාවේ TRC එකේ approved නම් warranty එක තියෙනවා නම් ඒ කියන්නේ අපේ ගන්න එකක් වුණත් TRC approved නම් phone එක warranty claim කරන්න පුළුවන්. ඒ කියන්නේ TRCSL approved නැත්නම් phone එක repair කරන්නේ නැහැ. ඔව් TRCSL approved එක නැත්නම් repair කරන්නේ නැහැ. ඒක කරන්න දෙන්නේ නැහැ TRC එකෙන්. මොකද මේ Apple එකේ අර තියෙන්නේ unit එක ඇතුලේ repair කරන්න නැහැ නේ ගලලා ඒක part එක තමයි replace කරන්න ඕන අපි warranty එකේදී. හරි. එතකොට මේ part එක replace කරන්න අපි Apple එකට මේ phone එකේ fault එක තියෙන part එක අපි යවන්න ඕනේ Apple එකට. ඔව් ඔව්. එතකොට තමයි Apple එකෙන් අලුත් part එකක් අපිට එවන්නේ phone එකට. හරි. එතකොට දැන් අපිට TRC approval එක නැත්නම් මේ number එක යටතේ ඒ phone එකේ TRC register නැත්නම් ඒ number එකට යටතේ ඒ part එක අපිට යවන්න දෙන්නේ නැහැ මේ customer එක යවන්න දෙන්නේ නැහැ රට. හරි. සමහර වෙලාවට අපිට අර phone එක replace කරන්න යන වෙලාවලුත් තියෙනවා. එතකොට phone එකට phone එකක් replace කරද්දි phone එක යවන්න දෙන්නේ නැහැ. මේක ලංකාවට කියලා දෙන phone එක reject කරනවා මේ TRC approval එක නැහැ කියලා. නැහැ කියලා. එතකොට දැන් මේ සාමාන්‍ය general repair එකක් තියෙනවනේ. එහෙම එකක් වුණත් මේ procedure එකම දෙයන්නේ. ඒ කියන්නේ general repair දැන් ඒ කියන්නේ දැන් හිතන්නකෝ ඔයාලගෙන් නොවන TRC approved නොවන phone එකක් මගේ ළඟ තියෙනවා කියලා. ඒතර ඒකක සාමාන්‍ය display එකක් replace කරගන්න එහෙම වුණොත් ඒත් කොහොමද? display එක replace කරන්නත් බෑ. මොකද display එක replace කරන්න බැරි display එක අපිට part එක මාරු කරන්න උනා. Apple එකේ මේකක් තියෙනවා display එක දාලා display එක fail වුණොත් එහෙම phone එකට phone එක මාරු කරනවා. හරි. warranty period එකේ නෙවෙයි. warranty period එක නෙවෙයි වුණත් අපි warranty period සල්ලි දීලා display එක මාරු කරද්දි හරි. මේක දාලා display එක fault වුණොත් එහෙම අපි phone එකට අලුත් phone එකක් දෙන්න ඕනේ. ඒක තමයි Apple එකේ procedure. එතකොට අපිට ඒකම කරන්න බෑ warranty approval එක නැත්නම් phone. එතකොට අපි phones අපිට ගන්න බෑ warranty claim එකට. ඒ කියන්නේ warranty claim එකට තියාරේ එකට. මේ එතකොට දැන් ඔයාලගේ පැත්තෙන් හරි නැත්නම් Apple පැත්තෙන් හරි දැන් government එක ප්‍රෙෂර් එකක් දීලා මේක වෙනස් කරගන්න පුළුවන්කමක් තියෙනවද? කොහොමත් Apple එකේ තියෙන regulation එක තමයි phone එකක් cover customer එක ගෙනාවොත් එන ඒ phone එක මේ රටේ purchase කරලා නැත්නම් ඒ රටට අරන් යන්න කියලා තමයි Apple එකේ තියෙන article එකේ. හා හා. එතකොට අපේ TRC approval එක තියෙන හින්දා ඒ කියන්නේ රටවල මෙහෙම තියෙනවා TRC approval එක තිබ්බ හින්දා ඒක ප්‍රශ්නයක් වුණා මෙච්චර කාලෙකට. හරි. දැන් government එකේ මේ බෑන් ටිකයි ප්‍රශ්න නවත්තනකම් අපිට පුත් කරන්න බෑ. දැන් try කරලා තියෙනවද එහෙම වෙනස් කරගන්න පුළුවන්ද කියලා? ඔව් අපිට try කරගන්න කියනකොට අපිට warranty එකට ගෙනාවු display එකක් customer එකෙන් clear කරගන්න බැරි වෙලා තියෙනවා. මේ අර බෑන් එක දාලා accessories ගෙන්නන්න බැරි එක. හරි. මේ ඒකේ regulation එක තමයි අපිට කියන්නේ අපිට government එකෙන් ගන්න බෑනේ company එකට. ඒකින්ද තමයි එතකොට මේක මේ හැම ස්මාර්ට්ෆෝන් authorized dealer කෙනෙක්ටම ඉස්සරහට කරන්න වේවිද නැත්නම් මේක Apple වලට විතරක් දාපු මේ නීතියක්ද? ඒ කියන්නේ Samsung වල ලංකාවේ repairs වෙනවනේ phone එක ඇතුලේ. ඔව් ඒක තමයි මම කියන්නේ. දැන් තාම ඕගොල්ලෝ Apple ලා විතරයිනේ මේක මෙහෙම announce කරලා තියෙන්නේ. තාම ඒගොල්ලෝ කවුරුවක්වත් announce කරේ නැතුණාට ඔයා කියන්නේ මේ ඉස්සරහට ඒගොල්ලොත් ඒ වැඩේ කරાવી. ඔව් ඒක කරන්න වෙනවා කොහොමද? ඒ කියන්නේ ඒගොල්ලෝ phone කොහොමත් මම දන්නේ කියලා වෙන phone වලට phone රට යවන්නේ නැහැ. Samsung එකෙන් එහෙම ඒගොල්ලෝ ඒ phone මේ ලංකාවේදීම මෙයා කරලා දාලා dispose කරලා දානවා. හා හා. එතකොට මේ ඕගොල්ලෝ නේද මේ Xiaomi ලගේ authorized dealer? ඔව් Xiaomi authorized dealer අපි. එතකොට ඒ Xiaomi ලට එහෙම ඕගොල්ලෝ announcement එකක් තාම දාන්න නැත්තේ? Xiaomi එකේ තියෙන වෙන එකක් Xiaomi එකේ තියෙන ඒගොල්ලෝ පාස් ඒවා අපිට අපි
ඕඩර් කරලා පාස් ගෙනල්ලා ලංකාවේ රික්වෙස්ට් කරලා දෙනවා. එතකොට ඒ කියන්නේ පාස් එකයි රට යවන්න ඕනේ රට යවන්න ඕනේ නැහැ. අලි දීලා පාස් ගෙනල්ලා ලංකාවට යන්න කියලා රික්වෙස්ට් කරා. ඒ කියන්නේ ඇත්තටම මෙතන තියෙන්නේ මේ පාර්ට්ස් ගෙන්නන එකේ ප්‍රශ්නයක් නෙමෙයි අර අපි Apple ලගේ ආපහු යවලා ආපහු මෙහෙට ගෙන්න ගන්න තියෙන ප්‍රොසීඩියර් එකේ ප්‍රශ්නයක් නේද? ඔය Apple එකේ තියෙන්නේ ඒ කියන්නේ Apple එකේ තියෙන ප්‍රොසීඩියර් එක අපි හැම පාර්ට් එකක්ම මාරු කරන හැම පාර්ට් එකක්ම Apple එකට ආයි යවන්න ඕනේ. ෆෝල්ට් එක වෙච්ච පාර්ට් එක. හරි. ඔයගොල්ලෝගේ එහෙම නැහැ ඔයගොල්ලෝගේ අපිට අපි ඩිස්කවර් අපෝඩ් කරලා ඒක කරලා තියලා අපිට ඒක ප්‍රශ්න ආවම ඒක කරන්න පුළුවන්. ඔව් එතකොට ඒ කියන්නේ Xiaomi Samsung එහෙම කටියට ප්‍රශ්නයක් වෙන එකක් නැහැ ඔය කියන විදිහට නේද? ඔව් එතකොට දැන් ලංකාවට එන ටූරිස්ට් කෙනෙක්ට හරි නැත්නම් හිතන්නකෝ මේ ලංකාවේ පිටරට ගෙන්න කෙනෙක් හරි ලංකාවට ආපු වෙලාවක ෆෝන් එක ඒ කියන්නේ මොකක් හරි මේ ඩැමේජ් එකක් වෙලා වොරන්ටි ක්ලේම් කරන්න උනොත් ඒත් කරන්න වෙන්නේ ආපහු අර රටටම අරන් යන එකද? ඔව්. ඒ කියන්නේ ඒකට මුකුත් මේ කරන්න ඔප්ෂන් එකක් නැහැ ලංකාවේ තුලදී. TRCSL approve නැත්තම්. ගවර්න්මන්ට් එකකින් ඒ කියන්නේ ඒගොල්ලෝ TRC approve එක දෙන්නවා. ඒක ඒකලට කියන ඉන්ඩිවිජුවල් TRC approve එක ගන්න පුළුවන් විදිහට ඒගොල්ලෝ හදනවා. ඒකත් බූට් කරගෙන. ඔව් මේ දවස්වල ඒ කියන්නේ Apple care වරුන් නැති අර refurbished phone ගොඩක් මේ සෙල් වෙනවනේ. එතකොට එහෙම එකක් ගත්තත් Apple care warranty එක නැති වුණත් අපිට මේ ලංකාවේ තුලදී fault එකක් ආවොත් repair කරගන්න බෑ. අපි ඒ කියන්නේ authorized service provider කෙනෙක් ගිහින් repair කරගන්න බෑ. ෆෝන් සොෆ්ට්වෙයාර් එකේ repair කරන්න බෑ. ඒ කියන්නේ ඕගොල්ලන්ගෙන් repair කරගන්න බෑ. වෙනින් තැනකින් සමහරවල් repair කරගන්න පුළුවන් වේවි. ඔව් ඒ කියන්නේ මේ party repair කරගන්න පුළුවන් නේද? අර විදිහට repair කරන්න බෑ මොකද අපිට TRC Apple එක ඕනේ. හිතන්නකෝ අපි වෙනින් තැනකින් repair කරගන්න යනවා කියලා. එතකොට ඒගොල්ලන්ටත් Apple original parts ගෙන ගන්න පුළුවන්කම තියෙනවද? නෑ ඒගොල්ලෝ කොහොමද Apple original parts නෑ. අපේ එළියට යන්නේ නැහැ. ඒ කියන්නේ Apple ඕගොල්ලන්ගේ authorized dealers ලා ගාව විතරයි තියෙන්නේ Apple original parts. ඔව් Apple එකකින් එහෙම original parts ගන්න නෑ කොහෙද? phone to phone replacement තමයි ඒක වෙනම වෙන්නේ. ඒක වැඩ කරගෙන බැටරි පාවා මේ කියන්නේ කොහෙවත් නැහැ ඔරිජිනල් බැටරි එක මොකද ලංකාවට අපලගේ බැටරි එකක් නැහැ. එවන්නේ නැහැ. එන දැන් අර second hand refurbished phone විකුණන තියෙන shops දාලා දැන් ගොඩක් ලංකාවේ. ඔව්. එතකොට ඒ වලට TRCSL approval එකත් එක්කද එන්නේ phone එක? නෑ ඒගොල්ලෝ ගන්නවනේ. ඒක දැන් ඒගොල්ලෝට ගන්න දෙන්නේ නැහැ මම හිතන්නේ. ප්‍රශ්නේ කියන්නේ TRC approval එක කරපේ ගවර්න්මන්ට් එකේ ටැක්ස් දාලා phone එක ලංකාවට ගෙන්නන්න කියලා කියන්නේ. ඔව්. එතකොට ඔයා කියන විදිහට දැන් refurbished phone වලට TRCSL approve ගන්න procedure එකක් නැහැනේ. දැන් පාවිච්චි කරන ඕන ෆෝන් එකකට ඉස්සර දැන් කියන දැන් ට්‍රාන්ස්ෆර් දෙනකන් TRC එකට ගිහලා සර්ටිෆිකේට් කරලා TRC ඇප්රූවල් එක ගන්න පුළුවන්කම තිබ්බා. ඔව් ඒ කියන්නේ මම ෆෝන් එකක් ගෙනාවද පිටරටක ඉඳන්. ඔව් ඒ කියන්නේ ෆෝන් එකෙන් ලංකාවට ආවත් මේ TRC එකට ගිහලා මේ ලංකාවට TRC ඇප්රූව් කරගන්න පුළුවන්කම තිබ්බා. මොකද ඒක TRC එකෙන් ගිය අවුරුදු තමයි ඔය කට්ට දැන්නේ. සමහර ෆෝන් වලට මැසේජ් දෙනවා. ඒ කියන්නේ මොබිටෙල් එකෙන් ඩයලොග් එකේ මේ ෆෝන් එක TRC ඇප්රූව් නැහැ. අප්රූව් කරගන්න නැත්නම් ෆෝන් ටීම් එක බ්ලොක් කරනවා කියලා. ඒ කියන්නේ ඉස්සර අපිට පුළුවන්කම තිබුණා පිටරටකින් ෆෝන් එකක් ගෙනහලා මට ඕනනම් ගිහිල්ලා TRCSL එකට මේක අප්‍රූවල් එක ගන්න. දැන් එහෙම කරන්න බෑ. දැන් පුළුවන් ඕගොල්ලන්ට විතරයි නේද? ඒ කියන්නේ authorized dealers වලට විතරයි. ඔව්. ඒතර ඔය refurbished phone කියන්නේ අනිවාර්යෙන් මේ ඒ TRCSL approved නැති phone. ඔව්. ඒතර ඔයා කියන විදිහට මම ඔය second hand refurbished phone එකක් ගත්තොත් අනිවාර්යෙන් ලංකාවේ ඇතුළේදී ඕක සර්විස් කරගන්න විදිහක් නැහැ. TRC අප්‍රූවල් එක තියෙනවා කිසි ප්‍රශ්නයක් නැහැ. TRC අප්‍රූවල් එක තියෙනවා. ඒ කියන්නේ ෆෝන් එක ලංකාවට ගේද්දි කොහොමද TRC අප්‍රූවල් එක ගේන්න ඕනේ ගන්න ඕනේ කියලා තමයි තාමකින් කියන්නේ. ඒතර දැන් TRCSL approval එක තියෙන approved phone එකක් නම් ඕගොල්ලෝ repair කරන පරණම iPhone එක මොකක්ද? ඕන ෆෝන් එකක් කියන්නේ එකෙන් උඩ ඔක්කොම කරනවා. 6 එකෙන් පල්ලෙහා කරන්නේ නැහැ. 6 එකෙන් පල්ලෙහා කරන්නේ. කරන්නේ නැහනේ. එතකොට මේ දැන් ඕගොල්ලන්ගේ සර්විස් සෙන්ටර්ස් ලංකාවේ කොහෙද තියෙන්නේ දැන් කොළඹ එක ඇරෙන්න ඩිරෙක්ට් එක තියෙන තිඹිරිගස්සයි විතරයි. තිඹිරිගස්සයි විතරයි. ඔව්. එතන මම කියන්නේ මගේ Apple care warranty එකක් claim කරගන්න නම් අනිවාර්යෙන් තිඹිරිගස්සයටම එන්න ඕන. මට කුරියර් කරන්න පුළුවන් සර්. කුරියර් කරන්න පුළුවන්. එතකොට ඒක කරන්නේ කොහොමද? ඒ කියන්නේ අපිට ෆෝල්ට් එක ලියලා ෆෝන් එක කුරියර් කරන්න අපි එතකොට මෙහෙන් ඉතලා warranty claim කරලා ඒක අප්ඩේට් එකක් දීලා ෆෝන් එක ආයෙත් ඒ ඇඩ්‍රස් එකටම යනවා. හරි. ඒ කියන්නේ ඊට කලින් ඔයාලට කෝල් එකක් දීලා එහෙම කරා නම් හරි නේද? ඔව්. ඒ කියන්නේ ඕගොල්ලෝ ඇරෙන්න තවත් මේ Apple care warranty ගන්න පුළුවන් තැන් තියෙනවද ලංකාවේ? ඔව් Apple service authorized service center තියෙනවා බාස් එක ෆිල්ටර් වල. ඒතොර ඒ දේගොල්ලොත් ඉස්සරහට මේ වැඩේම කරාවිද? ඒගොල්ලෝ කොහොමද තියෙනවා? තාම හැබැයි ඒගොල්ලන්ගේ announcement එකක් නැහැ නේද? announcement එකක් කියන්නේ ඒගොල්ලෝ කොහොමද රිපෙයාර් කරේ යාළුවගේ ගත්ත ෆෝන් වලට විතරයි ඒ කාලේ. ඒ කාලේ තමනේ. ඕගොල්ලෝ විතරයි පිටින් ගත්ත ෆෝන්ස් වලට කරේනේ. ඔව්. මේ එතකොට ඇයි දැන් අර ඒ පෝස්ට් එක FB එකෙන් ඩිලීට් කරලා තියෙන්නේ? ඒ කියන්නේ ඒකේ ඩිසිෂන් එකේ චේන්ජ් එකක් නැහැ නේද? අනිවාර්යෙන් එහෙමයි. ඔව් ඒක නේද. thank you එහෙනම් හොඳ. හරි. හරි. පේන විදිහට ඉස්සරහට ලංකාවේ TRCSL approval නැති ස්මාර්ට්ෆෝන් එකක්
ඕතොරයිස් ඩීලර් කෙනෙක්ගෙන් රිපෙයාර් කරගන්න හම්බෙන්නේ නැති පාටයි. මේක ඉක්මනට Apple ලට දැනුනේ එයාලගේ රීප්ලේස් කරන්න වෙන ඕනම පාර්ට් එකක් Apple headquarters වලට එවන්න කියලා තියෙන ප්‍රොසීජර් එකේ හින්දා. ඒ වගේම GENXT ඇරෙන්න ලංකාවේ Apple Care warranty issue කරන අනිත් අය රිපෙයාර් කරන්නේ එයාලා සෙල් කරන products විතරක් හින්දා. එයාලගෙනුත් Apple product එකක් original repair කරගන්න බෑ. ඒ වගේම GENXT කියන්නේ Apple policies වල තියෙන විදිහට product එකක fault එකක් ආවොත් ඒක ගත්ත රටටම ගෙනත් warranty claim කරගන්න ඕන කියන එක හින්දා Apple එකට මේ ගැන complain කරා කියලා වැඩක් වෙන එකක් නැහැ. ඒ වගේම Apple authorized dealersලා ඇරෙන්න වෙනින් කාගේ ගාවත් Apple original parts උන් නැහැ. ඉතින් TRCSL approval නැත්තම් අපිට වෙන්නේ third party shop එකකින් third party part එකක් දාගෙන ෆෝන් එක රිපෙයාර් කරගන්න. සමහර වෙලාවට Apple ඇරෙන්න අනිත් අයටත් මේ නීති ඉක්මනට තද වෙන්න පුළුවන්. ඉතින් එහෙම third party parts දාගෙන ෆෝන් එකක් රිපෙයාර් කරගන්න කැමති නැත්නම් කරන්න තියෙන හොඳම දේ ෆෝන් එක ගන්න කලින් ඒක TRCSL approved නැද්ද කියලා බලා ගන්න එක. හරි. මේ තියෙන්නේ මම Android Apple දෙන්නව ගිනි අවුල් වන්න කරපු වැඩක්. ඒ වගේම මේ තියෙන්නේ Apple මෙච්චර රසයිද කියලා බලන්න කරපු වීඩියෝ එක. ගිහින් ඒවත් බලන්න. ඒ වගේම අපිව subscribe කරලා bell notification on කරගන්න අමතක කරන්න එපා.